How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවෝ මම හම්බ වෙන්න ආවා මගේ අලුත්ම පාඩමක් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? පළවෙනි පාඩමේ ඉඳලා බලන් ඉන්න. නැත්තම් මගේ අද එකතු වෙන අලුත් යාළුවන්ට තේරෙන්නේ නැහැ කොහොමද මේ වැඩසටහන පිළිවෙලට කරන් යන්නේ කියලා. ඒකින්ද පළවෙනි පාඩමේ ඉඳලා එකතු වෙලා ඉන්න. පල්ලෙහා description එකේ මම පිළිවෙලට දාලා තිනවා පළවෙනි පාඩමේ ඉඳලා links ටික. ඉතින් මගේ අලුත් යාළුවන්ට පුළුවන් මුල ඉඳලා අපේ වැඩසටහනත් එක්ක එකතු වෙලා ඉන්න අන්න ඒ විදිහට. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට මුල ඉඳන් ගෙදර ඉඳන්ම තමන්ට ඉංග්‍රීසි කතනේ උගන්වන්න ඕන නම් ඒ කියන්නේ තමන්ගේ පුංචි දුවට පුතාට. ඉතින් අන්න ඒකට අපිට වෙනම channel එකක් තියෙනවා Real Start Kids. ඉතින් ඒ channel එක කරන්නේ මගේ නංගි. ඉතින් ඒ channel එකටත් ගිහලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන්. ඉතින් ඔය හැම මතක් කිරීමක්ම ගලේ මගේ හැම යාළුවෙක්ටම. එහෙනම් දැන් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම වාක්‍ය ටික බලන එක. බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම වාක්‍ය ටික කියලා. එහෙනම් බලමු මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ she has taken a firm decision to do this task transparently. මොකද්ද බලමු මේකේ තේරුම. මේකේ තේරුම විදිහට තියෙන්නේ මෙම කටයුත්ත විනිවිද භාවයෙන් කිරීමට ඇය දැඩි තීරණයක් අරන් තියෙනවා. බලමුකෝ මේකේ වචනේ තේරුම මොනවද කියලා. She has taken a firm decision. Decision එක කියන්නේ තීරණයක් කියන එක. Firm දැඩි. A firm decision දැඩි තීරණයක්. ඒ කියන්නේ ඍජු. ඒ කියන්නේ කෙලින් තීරණ කියන්නේ අන්න ඒ වගේ. right තේරෙනවද? ඒ කියන්නේ තද තීරණයක්, දැඩි තීරණයක්. Firm decision. A firm decision. ඒ කියන්නේ දැඩි තීරණයක් කියන අදහස. She has taken ඇය අරන් තියනවා. She has taken a firm decision. ඒ කියන්නේ ඇය දැඩි තීරණයක් අරන් තියනවා කියන එක. මොකකටද මේ දැඩි තීරණයක් අරන් තියෙන්නේ? To do this task. To do this task. Task කියන්නේ කාර්යය, කටයුත්ත කියන අදහස. Task එකක් කියන්නේ කටයුත්ත කියන අදහස. To do this. To do this. ඒ කියන්නේ මේක කිරීමට. මොකක් කිරීමටද? This task. ඒ කියන්නේ මේ කටයුත්ත. Transparently. ඉතින් මගේ යාළුවෝ දන්න මේ විනිවිද භාවයෙන් කියන එකේ තේරුම මේ වාක්‍යෙට අනුව මොකද්ද මේ තේරුම කියලා මගේ යාළුවන්ට තේරුම් ගන්න පුළුවන් කියලා මම දන්නවා. right? She has taken a firm decision to do this task transparently. මෙම කටයුත්ත විනිවිද භාවයෙන් කිරීමට ඇය දැඩි තීරණයක් අරන් තියෙන. කියන්නේ විනිවිද භාවයෙන් කියන්නේ කිසිම හොර බොරුවක් නැතුව කියන අදහස. තේරුණා නේද? She has taken a firm decision. අර ගත්ත නෙමෙයි අරන් තියෙනවා. She has taken a firm decision to do this task transparently. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මේ transparently එක දැන් දන්නවා. task කටයුත්ත, this task මේ කටයුත්ත, decision තීරණය, ඒ වගේම a firm decision ඒ කියන්නේ දැඩි තීරණයක් කියන අදහස. මම හිතනවා මේ වාක්‍ය හොඳටම ඔලුවට එන්නේ නැති කියලා. ඉතින් මේව උගන්වනකොට දැන් මට ටිකක් ඉක්මනින් උගන්වන්න පුළුවන්. මොකද මේ වගේ දේවල් තමයි මම මාස ගාණක්ම මගේ යාළුවන්ට දැන් දීගෙන යන්නේ. ඒකෙන්ද මට සරලවම විස්තර කරන්න පුළුවන්. එකම දේ තමයි මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරොත් තමයි මගේ යාළුවන්ට පුළුවන් වෙන්නේ මේවා හොඳටම ඔලුවට දාගන්න. තේරුණා නේද මගේ යාළුවන්ට? right. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. Everything is done under clear scrutiny and guidance under me. මොකද තේරුම? හැම දෙයක්ම මගේ පැහැදිලි නිරීක්ෂණය සහ මඟ පෙන්වීම යටතේ සිදු කරනවා. බලන්නකෝ තේරුම මොකද්ද කියලා. Everything හැම දෙයක්ම is done under done. Everything is done. ඒ කියන්නේ හැම දෙයක්ම කරනවා කියන අදහස. Everything is done. දැන් මේ everything කිව්වම ආ නෙමෙයි එන්නේ right. Everything ආ නෙමෙයි everything is. ඒක හොඳටම මගේ යාළුවෝ ඔළුවේ තියාගන්න. Everything is done under clear scrutiny. Scrutiny කියන්නේ නිරීක්ෂණය කියන අදහස right. සරලම තේරුම නිරීක්ෂණය. Under clear scrutiny පැහැදිලි නිරීක්ෂණය කියන අදහස. Under clear scrutiny and guidance under me. Guidance කියන්නේ මඟ පෙන්වීම කියන අදහස. guide කෙනෙක් කියන්නේ මඟ පෙන්වන කෙනෙක් කියන එක right. guidance කියන්නේ මඟ පෙන්වීම කියන අදහස. guidance under me කාගේ යටතේද? මගේ under me මගේ යටතේ කියන අදහස. ඉතින් ඒක ගොඩක් සරලයි. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මේ guidance මඟ පෙන්වීම කියන එක, scrutiny නිරීක්ෂණය, clear scrutiny ඒ කියන්නේ පැහැදිලි නිරීක්ෂණය කියන අදහස. Everything is done හැම දෙයක්ම කරනවා කියන අදහස. Everything is done under clear scrutiny and guidance under me. හැම දෙයක්ම මගේ පැහැදිලි නිරීක්ෂණය සහ මඟ පෙන්වීම යටතේ සිදු කරනවා. Everything is done හැම දෙයක්ම කරනවා කියන අදහස. ඔක ගොඩක් සරලයි. ඉතින් මම හිතනවා වාක්‍ය හොඳටම ඔලුවට එන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ It's important to import good quality coal to generate electricity. මොකද්ද මේ? It's කියන්නේ it is කියන අදහස right. It is important to import good quality coal to generate electricity. විදුලිය නිපදවීමට හොඳ තත්වයේ ගල් අඟුරු ආනයනය වැදගත් කියන අදහස right. It is important. It's important කියන්නේ ඒක වැදගත් කියන අදහස. It is important කියන එක මොකද්ද? ඒක වැදගත් කියන අදහස. It's important to import කරනවා කියන්නේ ආනයනය කරනවා කියන එක. It's important to import ඒ කියන්නේ ආනයනය කිරීම වැදගත් කියන අදහස. It's important to import මොනවද? good quality coal කියන්නේ මේ ගල් අඟුරු කියන එක right. good quality හොඳ තත්වයේ good quality කියන්නේ හොඳ තත්වයේ coal ගල් අඟුරු මොකටද?
to generate electricity generate කරනවා කියන්නේ නිෂ්පාදනය කරනවා කියන අදහස නිපදවනවා කියන අදහස to generate electricity මොනවා නිෂ්පාදනයේද විදුලිය electricity විදුලිය නිෂ්පාදනයට හොඳ තත්ත්වයේ ගල් ලංගුරු ආනයනය කිරීම වැදගත්. ඒක තමයි සරලම තේරුම. විදුලිය නිපදවීමට හොඳ තත්ත්වයේ ගල් ලංගුරු ආනයනය වැදගත්. It's important කියන්නේ ඒක වැදගත් කියන අදහස to import ආනයනය කිරීමට good quality coal to generate electricity. මේක අමාරුචන මොනවද තියෙන්නේ මේ electricity විදුලිය generate නිෂ්පාදනය කරනවා කියන අදහස. coal කියන ගල් ලංගුරු good quality coal කියන්නේ හොඳ තත්ත්වයේ ගල් ලංගුරු import කරනවා කියන්නේ ආනයනය කරනවා export කියන්නේ අපනයනය කරනවා කියන අදහස. It's important ඒ කියන්නේ ඒක වැදගත් කියන අදහස. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා බලන්නකෝ ආපහු සැරේ. It's important to import good quality coal to generate electricity. ඉතින් මම මේ ලස්සන patterns තමයි මම ගන්නෙ මගේ යාළුවන්ට තේරුම් ගන්න පහසු වෙන්න. ඉතින් සමහරක් ඒවා තේරුම් ගන්න පහසුයි සමහරක් ඒවා ටිකක් සංකීර්ණ වෙන්න පුළුවන්. නමුත් හැම දෙයක්ම සමස්තයක් වශයෙන් සරලයි ගොඩක් සරලයි. ඉතින් මේවා හැමදාම මගේ යාළුවෝ ප්‍රැක්ටිස් කරනවා නම් මේවා කවදාවත් අමාරු වෙන්නේ නැහැ. තේරෙනව නේද? ඉතින් මේවා මේ වාක්‍ය පොඩ්ඩක් දික් වුණාට මගේ යාළුවන්ට තේරෙනවා. මේ වචන දෙක තුන එහෙම ලස්සනට අපි මේක ගලප ගත්තාම මේකේ අදහස ගානට ඔලුවට එනවා කියලා. ඒක හින්දා මේව හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන තව කෙනෙක් එක්ක එතකොට තමයි හොඳට මේව ඔලුවට දාගන්න පුළුවන්. නිකන් මේ ටික බැලුවා කියලා වැඩක් වෙන්නේ නැහැ. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. There is no truth in these reports. හරිම ලේසි වාක්‍යයක්. There is no truth. Truth කියන්නේ ඇත්ත කියන අදහස, සත්‍ය කියන අදහස. මේ වාර්තාවල සත්‍යතාවයක් නැහැ. There is no truth. සත්‍යතාවයක් නැහැලු මොනවලද? In these reports මේ reports වල මේ වාර්තාවල හරි ලේසි වාක්‍යයක්. ඉතින් මේක මේ ඉගෙන ගන්න තිබි මේ there is no truth. There is no truth. ඉතින් ඕක හොඳටම ඉගෙන ගන්න. There's no truth. There is කියන කරම මේ there's කියන right. There's no truth in these reports right. These reports right. මේ වාර්තාවල කියන අදහස. මේ වාර්තාවේ this report මේ වාර්තාවල these reports තේරුණා නේද? There is no truth in these reports. මේ වාර්තාවල සත්‍යතාවයක් නැහැ. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. I promise to change this situation if you vote for me. බලමුකෝ සිංහල තේරුම මොකක්ද කියලා. ඔයාලා මට ඡන්දය දුන්නොත් මම මේ තත්ත්වය වෙනස් කිරීමට පොරොන්දු වෙනවා. I promise මම පොරොන්දු වෙනවා කියන එක right. I promise to change මම වෙනස් කිරීමට පොරොන්දු වෙනවා. I promise to change මම වෙනස් කිරීමට පොරොන්දු වෙනවා මොනවද? This situation මේ තත්ත්වය කියන අදහස. This situation මේ තත්ත්වය මොකක් කළොත්ද? If you vote for me ඔයා මට ඡන්දය දුන්නොත් තේරෙනවද? If you vote for me vote කරනවා කියන්නේ ඡන්දය දෙනවා කියන අදහස. If you vote ඔයා ඡන්දය දුන්නොත් කාටද? For me මා සඳහා. ඒ කියන්නේ ඔයා මට ඡන්දය දුන්නොත් මම මේ තත්ත්වය වෙනස් කිරීමට පොරොන්දු වෙනවා. I promise to change this situation. මම මේ තත්ත්වය වෙනස් කිරීමට පොරොන්දු වෙනවා. If you vote for me. ඉතින් මේ if කියන එක හොඳටම ඉගෙන ගන්න. Do not if you vote. ඔයා ඡන්දය දුන්නොත් if you vote for me. මට ඔයා ඡන්දය දුන්නොත් කියන අදහස. බලන්නකෝ ආපහු. I promise to change this situation if you vote for me. මේ if එකෙන් තමයි මේක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේක බලන්න මේ වාක්‍ය හොඳටම අධ්‍යයනය කරලා මේ කොහොමද මේ දුන්නොත් කරොත් ගියොත් කෑවොත් බිව්වොත් අන්න ඒවා කියන්නේ මේ if කියන එකෙන්. ඔයා මට ඡන්දය දුන්නොත් if you vote for me ඔයා කෑවොත් if you eat if you drink ඔයා බිව්වොත් if you go ඔයා ගියොත් තේරුණා නේද? අන්න ඒ වගේ ඒවා කියන්නේ මෙන්න මේ විදිහට තේරුණා නේද? I promise to change this situation if you vote for me. ඔයාලා මට ඡන්දය දුන්නොත් මම මේ තත්ත්වය වෙනස් කිරීමට පොරොන්දු වෙනවා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ the president made this observation at the opening ceremony. ජනාධිපති මෙම ප්‍රකාශය කළේ විවෘත කිරීමේ උත්සවයේදී. මේකේ අමාරු වචන මුලින් බලමුකෝ. මේ අන්තිමට තියෙනවා ceremony කියලා. ceremony එකක් කියන්නේ මොකද්ද? උත්සවයක් කියන අදහස. opening ceremony කියන්නේ මොකක් හරි විවෘත කිරීමේ උත්සවයක් කියන අදහස. observation ප්‍රකාශය observation ප්‍රකාශය. the president කියන්නේ ජනාධිපති නැත්නම් සභාපති කියන්නත් පුළුවන්. the president made this observation මේ ප්‍රකාශය කළා. මේ made කියන එකෙන් තමයි මේ කළා කියන අදහසක් එන්නේ. තේරුණා නේද? observation ප්‍රකාශය කියන අදහස. made this observation මේ ප්‍රකාශය කළා කියන අදහස. the president made this observation at the opening ceremony. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් මේවා මම මීට කලින් ඕන තරම් ගන්නලා තිනවා. සමහරක් අලුත් වචන තමයි දැන් එකතු වෙන්නේ. ඉතින් මේ patterns ටික හොඳටම දැන් වෙනකොට මගේ යාළුවන්ගේ ඔළුවේ තියෙනවා. බලන්න කියනනම් අපේ වාක්‍ය the president made this observation at the opening ceremony. මම හිතනවා වාක්‍ය හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. the value of the plot of land is 10 lakhs. බලන්නකෝ. the value of the plot of land is 10 lakhs. මේක ගොඩක් ලේසි වාක්‍යයක්. හැබැයි මෙන්න මේක දෙයක් ඉගෙන ගන්න තියෙනවා. the plot of land ඉදම් කැබැල්ල කියන අදහස. the plot of land ඉදම් කැබැල්ල. දැන් මේ plot කියන්නේ මොකද? කැබැල්ල කියන අදහස. the plot of land ඒ කියන්නේ ඉදම් කැබැල්ල කියන අදහස. the value වටිනාකම the value of the value කියලා දාලා මේ of එකෙන් තමයි මොකද්ද කියලා දාන්නේ. the value වටිනාකම මොකද? of
the plot of land ඒ කියන්නේ ඉඩම් කැබැල්ලේ වටිනාකම කියන අදහස. The value of the plot of land බලන්නකෝ. The value of the plot of land කීයද? is 10 lakhs ඒ කියන්නේ ලක්ෂ 10ක් වෙනවලු. ඉතින් හරිම සරල වාක්‍යයක් මේක ඉගෙන ගන්න තියෙන්නේ මෙන්න මේක. The value of the plot of land ඒ කියන්නේ ඉඩම් කැබැල්ල කියන අදහස, right? The value of the plot of land is 10 lakhs. The value of the plot of land is 10 lakhs. ඉඩම් කැබැල්ලේ වටිනාකම ලක්ෂ 10යි. ගොඩක් සරල වාක්‍යයක් මේ the plot of land කියන එක මේකෙන් ඉගෙන ගන්න. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. Our aim is to build 500 buildings by 2021. මොකද්ද මේ? Our aim is to build 500 buildings by 2021. මේ වර්ෂයක් කියනකොට 2021 කියන්න පුළුවන්, 2021 කියන්න පුළුවන්. තේරුණා නේද? අන්න ඒ විදිහට ඕන විදිහකට කියන්න පුළුවන්. දැන් මෙතන මේ 2020 කියන්නේ 2020 කියන එක, 2021 2021 2021 කියනත් පුළුවන්. තේරුණා නේද? 2005 ඒ කියන්නේ 2005 2010 2010 2015 ඒ කියන්නේ 2015. ඉතින් මේ 2020 කියන්නේ මොකද්ද? 2020 කියන අදහස. ඒ කියන්නේ 2020 කියන අදහස. තේරුණා නේද මගේ යාළුවෝ? දැන් මෙතන තියෙන්නේ 2021 නැත්නම් 2021 කියලා කියන්න පුළුවන් 2021. aim මේක our aim නෙමෙයි, aim අපේ ඉලක්කයලු. aim is to build ඒ කියන්නේ මොකද්ද? අපේ ඉලක්කය තමයිලු build කරන්න, හදන්න මොනවද? 500 buildings ඒ කියන්නේ ගොඩනැගිලි buildings කියන්නේ ගොඩනැගිලි කියන අදහස. 500 buildings ඒ කියන්නේ ගොඩනැගිලි 500 කියන අදහස. Our aim is to build 500 buildings ඒ කියන්නේ අපේ ඉලක්කය තමයිලු ගොඩනැගිලි 500ක් හදන්න by 2021 ඒ කියන්නේ 2021 වෙනකොට ගොඩනැගිලි 500ක් හදන එකලු අපේ ඉලක්කය. බලන්නකෝ සිංහල තේරුම. අපේ ඉලක්කය තමයි 2021 වන විට ගොඩනැගිලි 500ක් සෑදීම. Our aim අපේ ඉලක්කය. Our aim is to build. තේරුණා නේද? ඉතින් ඔය පැටර්න් එක ඉගෙන ගන්න. Our aim අපේ ඉලක්කය, මගේ ඉලක්කය. My aim මගේ ඉලක්කය තමයි දවසක හොඳ ඉංග්‍රීසි ගුරුවරයෙක් වීම. My aim is to be an English teacher one day. එයි මේ an English teacher ආවේ a English teacher නැතුව. English vowel ශබ්දයක් an English teacher. My aim is to be an English teacher one day. නැත්නම් මෙහෙම කියන්න පුළුවන්. My aim is to be a good English teacher one day. හොඳ ඉංග්‍රීසි ගුරුවරයෙක් වීම තමයි මගේ ඉලක්කය. My aim, right? My aim is to be a good English teacher one day. My aim is to be an English teacher one day. එතකොට අර හොඳ කියන කෑල්ල නැතුව තියෙන්නේ, right? My aim is to be an English teacher. මගේ ඉලක්කය තමයි ඉංග්‍රීසි ගුරුවරයෙක් වීම. මගේ ඉලක්කය තමයි හොඳ ඉංග්‍රීසි ගුරුවරයෙක් වීම. My aim is to be a good English teacher. තේරුණා නේද මගේ ලොන්ට? දැන් මෙතන තියෙන්නේ our aim අපේ ඉලක්කය. Our aim is to build 500 buildings by 2021 නැත්තම් තේරුණා නේද? අපේ ඉලක්කය තමයි 2021 වෙන විට ගොඩනැගිලි 500ක් සෑදීම. හරි ලේසි වාක්‍යයක්. මේක අමාරු වචන විදිහට තිබ්බේ. දැන් මේ buy කියන එක මම මීට කලින් උගන්වලා තියෙනවා විසින් කියලා දාන්න පුළුවන්. නමුත් මෙතන තියෙන මේ වන විට හරි 2021 වෙනකොට අන්න ඒ වගේ අදහසක්. aim අපේ ඉලක්කය, aim ඉලක්කය build කරනවා කියන්නේ හදන ගොඩනැගිල්ලක් වගේ දෙයක් හදනකොට මේ build කියන එක දාන්න පුළුවන්. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. The exhibition is organized to promote and develop tourism in Sri Lanka. බලන්නකෝ මේකේ තේරුම මොකද්ද කියලා. ප්‍රදර්ශනයේ සංවිධානය කරන්නේ ශ්‍රී ලංකාවේ සංචාර කර්මාන්තය ප්‍රවර්ධනය සහ දියුණු කිරීමටයි. බලන්නකෝ ආපහු මේක. The exhibition එකක් කියන්නේ මොකද්ද? ප්‍රදර්ශනය කියන අදහස. The exhibition is organized. ඒ කියන්නේ organize කරනවා කියන සංවිධානය කරනවා කියන එක, right? ඒ කියන්නේ ප්‍රදර්ශනයේ සංවිධානය කරනවා කියන අදහස. To promote මොකටද මේ සංවිධානය කරන්නේ? To promote කරනවා කියන්නේ ඔයගොල්ලෝ දන්නවර ප්‍රවර්ධනය කරන මොකක් හරි දෙයක් promote කරනවා කියන්නේ අන්න ඒකට. To promote ප්‍රවර්ධනය කිරීමට and develop සහ මොකද develop කරනවා කියන්නේ දියුණු කරනවා කියන අදහස. සංවර්ධනය කරනවා නේ වගේ අදහසක් දියුණු කිරීමට. මොනවා මේ සංවර්ධනය කිරීමට ප්‍රවර්ධනය කිරීමටද? tourism කියන්නේ දැන් මේකට මේ tourism industry කියලා කියන්නත් පුළුවන්. එහෙම ඕනෙත් නෑ. මේ කෙලිම tourism කිව්වහම මේ සංචාර කර්මාන්තය කියලාම අදහස් වෙනවා. tourism in Sri Lanka ලංකාවේ සංචාර කර්මාන්තය ප්‍රවර්ධනය කිරීමටයි දියුණු කිරීමටයි තමයි මේ මොකක්ද exhibition එක සංවිධානය කරලා තියෙන්නේ, organize කරලා තියෙන්නේ. බලන්නකෝ අපෝ. The exhibition is organized to promote and develop tourism in Sri Lanka. ප්‍රදර්ශනය සංවිධානය කරන්නේ ශ්‍රී ලංකාවේ සංචාර කර්මාන්තය ප්‍රවර්ධනය සහ දියුණු කිරීමටයි. මේක හැදිලා තියෙන පැටර්න් එක තේරෙනව නේද? The exhibition is organized. ඒ කියන්නේ මේක කරන්නේ, organize කරන්නේ. අන්න ඒක තමයි දැන් මේ කියන්නේ මොකටද මේ organize කරන්නේ කියලා. The exhibition is organized. ඒ කියන්නේ ප්‍රදර්ශනය සංවිධානය කරනු ලබන්නේ to promote කරන්නයි and develop කරන්න, සංවර්ධනය කරන්න මොනවද? tourism කියන්නේ සංචාර කර්මාන්තය කියන අදහස. in Sri Lanka ඒ කියන්නේ ලංකාවේ සංචාර කර්මාන්තය දියුණු කිරීමටයි ප්‍රවර්ධනය කිරීමට තමයි මේ එක්සිබිෂන් එක සංවිධානය කරන්නේ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. මේක ඉගෙන ගන්න තිබ්බේ එක්සිබිෂන්
and organized කරනවා කියන සංවිධානය කරන promote develop tourism Sri Lanka. ඉතින් මම හිතනවා ඔය වාක්‍ය හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් ඔය වාක්‍ය patterns මම මීට කලින් උගන්වලා තියෙන හින්දා තමයි දැන් ටිකක් මට වේගෙන් මේ හැම දෙයක්ම කරගෙන යන්න පුළුවන්. ඉතින් මේව කරගෙන යනකොට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් නිකන් ඉන්න එපා. ආපහු සැරයක් වීඩියෝ එක බලන්න. එහෙමත් පැහැදිලි නැත්නම් තමයි මට කතා කරලා මගේ ළඟට අහන්න පුළුවන්. තේරුණාද මගේ ළඟට? right. එහෙනම් බලමු එහෙනම් අන්තිම වාක්‍ය මොකද්ද කියලා. It was revealed that there were 5 fishermen in the distressed dinghy. ආපහු බලන්නකෝ. It was revealed that there were 5 fishermen in the distressed dinghy. මොකක්ද තේරුම් බලන්නකෝ. ආපදාවට පත් ඩිංගි බෝට්ටුව තුල දීවරයන් 5 දෙනෙක් හිටිය කියලා අනාවරණය වුණා. බලන්නකෝ මේකේ තේරුම මොනවද කියලා. It was revealed ඒ කියන්නේ අනාවරණය වුණා කියන අදහස. ඒ කියන්නේ වෙනව නෙමෙයි වුණා. දැන් it was ඒ කියන්නේ මේක වෙලා ඉවර අනාවරණය වුණා. It was revealed දැන් ඕන තැනකදී මේක යූස් කරන්න පුළුවන්. It was revealed අනාවරණය වුණා. මොකද්ද? There were 5 fishermen. Fisherman කියන්නේ මාළු අල්ලන කෙනා. ඒ කියන්නේ දීවරයන්ට නම් fishermen. තේරුණාද මගේ යාළුවන්ට? බලන්නකෝ. There were 5 fishermen. කොහෙද ඉඳලා තියෙන්නේ? In the distressed කියන්නේ මොකද්ද? ආපදාවට පත් වූ, අනතුරට පත් වූ, පීඩාවට පත් වූ අන්නේ වගේ අදහස. dinghy කියන්නේ dinghy බෝට්ටු කියන අදහස. තේරුණාද? distressed dinghy ඒ කියන්නේ distressed boat ඒ කියන්නේ ආපදාවට පත් වූ බෝට්ටුව තුල කියන අදහස. right? distressed dinghy ඒ කියන්නේ අනතුරට පත් වූ ඩිංගිය තුල කියන අදහස. ඒ කියන්නේ ඩිංගි බෝට්ටුව තුල කියන්නේ අනතුරට පත් වුණ ඩිංගි බෝට්ටුව තුල. distressed dinghy තේරුණා නේද? It was revealed අනාවරණය වුණාලු that මේ that එකෙන් තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ කියන්නේ වැඩි හිතන්න එපා. ඕක තව ඉස්සරහට යනකොට මගේ යාළුවන්ට තේරෙයි. 5 fishermen ඒ කියන්නේ 5 දෙනෙක් හිටියලු in the distressed dinghy. ඒ කියන්නේ කොහෙද හිටියේ? in the distressed dinghy. ආපදාවට පත් වූ ඩිංගි බෝට්ටුව ඇතුලේ. තේරුණා නේද? ආපදාවට පත් ඩිංගි බෝට්ටුව තුල දීවරයන් 5 දෙනෙකු හිටිය කියලා අනාවරණය වුණා. ගොඩක් ලේසි. ඉතින් මේක වාක්‍ය දෙක්ුණාට දැන් මගේ යාළුවන්ට තේරෙනවා මේ වචනෙන් බැලුවා මේ තේරුම් ටික හරියටම ඔලුවට ගියාම මේ වාක්‍ය ගොඩක් සරලයි කියලා. ඉතින් කවදාවත් මේවා ප්‍රැක්ටිස් කරන්න නැතුව මේවා පොඩ්ඩක් කට ඇරලා මේ වාක්‍ය හැදලා තියෙන්නේ කොහොමද කට්ටියත් එක්ක ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේ කොයි හරි ඇතුලේ කියනකොට in the තේරුණා නේද? ආපදාවට පත් වූ ඩිංගි බෝට්ටුව distressed dinghy ඒක අනාවරණය වුණා. It was revealed තේරුණා නේද? ඉතින් ඔන්න ඔය patterns හොඳටම පුරුදු වෙන්න මගේ යාළුවෝ. බලන්නකෝ ආපහු එක සැර it was revealed අනාවරණය වුණා that there were 5 fishermen ඒ කියන්නේ දීවරයන් 5 දෙනෙක් හිටිය කියලා in the distressed dinghy ඒ කියන්නේ ආපදාවට පත් වූ ඩිංගි බෝට්ටුව ඇතුලේ. ආපදාවට පත් ඩිංගි බෝට්ටුව තුල දීවරයන් 5 දෙනෙකු හිටිය කියලා අනාවරණය වුණා. ඉතින් මම හිතනවා අද කියලා දුන්න මේ වාක්‍ය 10ම මගේ යාළුවෝ ගලුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මොනවා හරි තියෙනවා නම් මගේ යාළුවන්ට මගෙන් අහන්න පුළුවන්. ඉතින් එකම දේ මේව කට ඇරලා full volume දාලා practice කරන එක. ඉතින් දැන් දෙන්නෙක් තුන් දෙනෙක් හොයාගෙන යාළුවෝ දෙන්නෙක් තුන් දෙනෙක් හොයාගෙන නැත්තම් පවුලේ කට්ටියත් එක්ක හරි මෙන්න මේ පාඩම් මාලාව හොඳටම practice කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඉක්මනට මගේ යාළුවන්ට මේ spoken english කියන එක හදා ගන්න පුළුවන්. අනිවාර්යයෙන් මේක කරන්න පුළුවන්. මොකද මම කරෙත් මෙන්න මේ විදිහට. මමත් english හදාගත්තේ මෙන්න මේ විදිහට. මගේ යාළුවන්ටත් අනිවාර්යයෙන්ම ඒ දේ හරියටම කරන්න පුළුවන්. 100% සාර්ථකව කරගන්න පුළුවන්. ඒකින්ද එකම දේ කට ඇරලා full volume දාලා කට්ටියත් එක්ක මේ පාඩම් මාලාව ප්‍රැක්ටිස් කරන්න. මම හිතනවා ඔය කියලා දෙන හැම දෙයක්ම මගේ යාළුවන්ගේ හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.